සුබ දවසක් කියලා පිළිගන්නවා SL online pro academy එකට මම ඔයාලට කිව්වොත් ඔයාලට දවසකට ඩොලර් 93ක් easily earn කරන්න පුළුවන් method එකක් තියෙනවා කිව්වොත් ඔයා මොකද හිතන්නේ? ඇත්තට මම අද ඔයාලට කියනවා ඔයාලට දවසකට ඩොලර් 93ක් earn කරන්න පුළුවන්. බිත් එහෙම නැත්නම් ඔයාලා මම මේකේ proof එකක් පෙන්නනවා මේ වැඩේ කරන්න පුළුවන් කියන්නේ. ඒ දෙත් එක්ක වීඩියෝ එක පටන් ගන්න කලින් SL online pro academy එක ඔයා පළවෙනි වතාවට නම් බලන්න වීඩියෝ එක බලන්න. වීඩියෝ එක බලලා හොඳ නම් SL online pro එක්ක හිටියොත් ඔයාලට දෙයක් ගන්න තියෙනවා නම් විතරක් channel එක subscribe කරලා වීඩියෝ එක කරනකම් බලලා channel එක subscribe කරන්න කියලා ආරාධනා කරනවා. මොකද්ද මේ method එක? එහෙම නැත්නම් කොහොමද දවසකට ඩොලර් 93ක් earn කරන්නේ? මම මුකුත් කියන්නේ නැහැ. එහෙම නැත්නම් ඔයා යන්න 5 squad එකට. මොකද්ද 5 squad කියන්නේ? 5 squad එක කියන්නේ ඔයාට 5 එක වගේම freelancer service supply කරන ප්ලේස් එක තමයි 5 squad එක කියන්නේ. අපිට ගිහිල්ලා 5 squad එකේ කිසිම ගැටලුවක් නැතුව වැඩ කරන්න පුළුවන්. ඔයාට ඕන country එකේ. එහෙම නැත්නම් ඔයාට පේනවා ඇති මේක ඉන්දියන් ඒ කියන්නේ කැමති country එකක කෙනෙක් එහෙම නැත්නම් බංග්ලාදේශ UK කැමති country එකක කෙනෙකුට ඇවිල්ලා කැමති විදිහට මේකේ වැඩ කරන්න පුළුවන්. ඔයාට බැයිද? ඔයාට බැයිද? ඔයා හිතයි මට බෑ. මට graphic designing බෑ. එහෙම නැත්නම් මට කිසිම skill එකක් නැහැ. මට කිසිම දෙයක් කරන්න බෑ. ඒ නිසා මට මේ freelancer network කළා. මම දැක්කා ඉස්සලම 5 ගැන වීඩියෝ එකක් දාද්දි අනේ අපිට මේකේ රෑන්කින් කරගන්න බෑ මේකේ කම්පිටිෂන් එක වැඩි ගියා. ඔන්න ඔය මයින්ඩ්සෙට් එක අයින් කරගන්න. කම්පිටිෂන් එක තියෙන්න පුළුවන්. අපිට කම්පිටිෂන් එකට අපිත් කම්පිටිෂන් එකට ගියේ නැත්නම් අපි ෆේල්. ඒක තමයි ඇත්තම කතාව. කම්පිටිෂන් එකට බය ඔයා පැත්තකටලා ඉන්නවද? අද වැඩ කරනවද කියලා ඔයා තීරණය ගන්න. එහෙම නැත්නම් ඔයා මේකේ වැඩ කරලා ඔයා සක්සස් වෙනවද? ඔයා අද තීරණය ගන්න. එහෙම නැත්නම් ඔයාට මේකේ තියෙන කැටගරිය. ඒ කියන්නේ අපි සාමාන්‍ය freelancer network එකට ගියම පළවෙනි කැටගරිය තමයි ඒ කියන්නේ graphic designing. graphic designing ගැන අපි පස්සේ කතා කරමු. මොකද graphic design ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම මම මේකේ එක සර්විස් එකක් අද ඔයාලට කියලා දෙනවා. මොකද්ද මේ සර්විස් එක? එහෙම නැත්නම් graphic design, digital marketing, music and audio, business advertisement. එහෙම නැත්නම් ඔයාලට පේනවා write and translate. එහෙම නැත්නම් ඔයාලට පේනවා මෙන්න මේකෙම තියෙනවා කැටගරියක්. මෙන්න මෙතන other category එකේ your message on කියලා. මොකද්ද මේ your message on? ඔයා ගිහිල්ලා මෙන්න මේ your message on කියන එක ඕනනම් ගිහිල්ලා බලන්න. මොකද්ද මේ your message? ඔයා ගිහිල්ලා බැලුවම පස්සේ මෙන්න මේක තමයි your message on කියන සර්විස්. හැබැයි මේ සර්විස් එක සප්ලයි කරන කට්ටිය ඔයා ගිහිල්ලා බලන්න එක එක කන්ට්‍රි වලට කට්ටිය ඉන්න. මොකද්ද මේ සර්විස් එක? මොකද්ද මේ මෙන්න මේ වගේ පොඩි සර්විස් එක තමයි මෙයා සප්ලයි කරන්නේ. ඔයාලට පේනවා ඇති මේකෙන් ලොකු එහෙම නැත්නම් මේ කට්ටිය කරන්නේ මෙයාගේ එහෙම නැත්නම් ඔයාගේ ස්පෙෂල් වර්ඩ් එකක්. එයාගේ එහෙම නැත්නම් ස්පෙෂල් මොකක් හරි phrases එකක්. එයාගේ මෙන්න මේ විදිහට අපි කියමු මෙන්න මේ වගේ බෝඩ් එකකට. එහෙම නැත්නම් මෙන්න මේ වගේ එඩිටින් එකක් තමයි එයා බලාපොරොත්තු වෙන්නේ. මෙන්න මේ your message on කියන සර්විස් එකෙන් ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට දාපුවම පස්සේ your message කියන දන්න මෙන්න මේ වගේ මේ message එකට ඔයා normally එහෙම නැත්නම් message එක එයා ඔයාගේ supply එහෙම නැත්නම් ඔයාගේ buyer ඇවිල්ලා ඔයාලට දෙන message එක දාලා ඔයාට අපව මෙන්න මේ picture එක එහෙම නැත්නම් මෙන්න මේ video එක යවන්න තියෙනවා. මේක ඔයාලට කරන්න බැයිද? ඔයා හිතන ඇති බෑයි කියලා. මම ඔයාලට කියලා දෙන්නම් මේක total free අපිට කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් මේ වීඩියෝ එක අගදී. හැබැයි නමුත් ඔයා අදම මේ වැඩේට බහින්න ඕනේ. ඇයි රීසන් එක? මම රීසන් එකක් කියන්නම් ඇයි ඔයා මේකට බහින්න ඕනේ. ඒ දෙත් එක්කන් ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් මම 5 ස්ක්වාඩ් එක බැලුවේ. මොකද ඔයාට 5 ගැන කතා කරොත් නම් 5 ගැන කතා කරොත් අම්මෝ මේක පට්ට කම්පිටිෂන්. මේක බෑ අපිට වැඩ කරන්න බෑ. ඒ මයින්ඩ්සෙට් එක නම් අයින් කරගන්න කම්පිටිෂන් එකට අනිවාර්යෙන් එන්න. කම්පිටිෂන් එකට ගියොත් තමයි අපිට කම්පිටිෂන් එක තිබ්බොත් තමයි අපි අනිවාර්යෙන් සක්සස් වෙන්නේ. මොකද කම්පිටිෂන් එක නැත්තම් ඔන්න ඔහේ එහෙම නැත්නම් යන්නම් වාලේ ගිහිල්ලා වැඩක් නැහැ. අපිට කම්පිටිෂන් එකක් තියෙනවා. එතකොට තමයි අපි අලුත් දේවල් හොයන්නේ. ඒ දෙත් එක්ක මෙන්න මේ 5 එක කියන දේ 5 එක එහෙම නැත්නම් ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් වල. මොකද කියනවා නම් ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් ගැන කතා කරන්නේ මොකද මම මේ වෙද්දී මගේ පළවෙනි මෙතඩ් එක YouTube එක දෙවෙනි මෙතඩ් එක සෙලින්. ඒ කියන්නේ මම තුන්වෙනි මෙතඩ් එක විදිහට මම ඇෆිලියේට් මාකටිං. ඇෆිලියේට් මාකටිං වල පාර්ට් එකක් සෝෂල් මීඩියා මාකටිං මම මේ වෙද්දී ඉවර කරලා තියෙනවා. ඊළඟ ස්ටෙප් එක ෆ්‍රීලාන්සර් නෙට්වර්ක්. ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් කියන්නේ මගේ හතරවෙනි ස්ටෙප් එක. හැබැයි නමුත් ඔයා මේ වෙද්දී තාමත් YouTube එකට ඇවිල්ලා නැත්නම් සෙලින් වලට ඇවිල්ලා නැත්නම් ඔයාගේ Facebook account එක හරහා earn කරන්න නැත්නම් මෙන්න learn කරන්න YouTube master course එක dropshipping master course එක social media marketing course එක මෙන්න මේ වීඩියෝ එකේ description එකේ දෙනවා ගිහිල්ලා learn කරලා අනිවාර්යෙන් earn කරන්න පුළුවන් YouTube එක වෙන්න පුළුවන් selling වෙන්න පුළුවන් ඔයාගේ Facebook account එක Instagram account එකෙන් ඔයාලට සල්ලි හම්බ කරන්න පුළුවන් A to Z ඉගෙන ගන්න මෙන්න මේ master course තුනේම link එක මේ වීඩියෝ description එකේ දෙනවා කැමති කෙනෙකුට ගිහිල්ලා බලලා ඔයාලට join වෙන්න පුළුවන් මොකද මම හතරවෙනි step එකේ ඉන්නේ social එහෙම නැත්නම් freelancer network වල කොහොමද earn කරන්න කියන්නේ ඒ දෙත් එකම 5 එකේ ගිහිල්ලා ඇවිල්ලා ඔයාට එහෙම නැත්නම් මෙන්න මේක lifestyle එහෙම නැත්නම් කියන category එක දෙනවා lifestyle කියලා category එක ඔයා ගිහිල්ලා බලන්න මෙන්න මේකේ your message on කියන service එක දෙනවා your message on කියන service එක ගිහිල්ලා බලපුවාම ඔයාට පේනවා ඇති මෙන්න මේකේ ඕන තරම් gig තියෙන හැම gig එකකටම මේ තරම් ඇයි ඕඩස් ඉන්නේ ඇත්තටම
මේක මොකද්ද මේක ඇත්තටම අපිට ඊසිලි කරන්න පුළුවන් දෙයක්. හැබැයි නමුත් ඔයාලා දන්නේ ඒ සර්විස් එක 5 එකේවා එහෙම නැත්නම් 5 ස්ක්වාඩ් එකේ අප්වර්ක් එකේ සේල් කරනවා කියන්නේ ඔයාලා කවුරුත් දන්නේ නැහැ. ඇයි දන්නේ නැත්තේ? හොයන්න. ඒක තමයි ඇත්තම කතාව. ඔයාලට පේනවා. ඉතින් මෙන්න මේ සර්විස් එක අපිට ඊසිලි සප්ලයි කරන්න පුළුවන්. මොකද්ද කොහොමද මේක අපි සප්ලයි කරන්නේ? එහෙම නැත්නම් මම ඔයාලට කිව්වා මේකේ proof පෙන්නනවා කියලා. කොහොමද proof එක? මොකද්ද proof එක? ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් මෙන්න මේ 5 squad එකේ ගිහිල්ලා මෙන්න මේ සර්විස් එක එහෙම නැත්නම් මම your message on කියන සර්විස් එක සප්ලයි කරන මම ලංකාවේ කෙනෙක් පෙන්නන්නද? මේ පෙන්නන්නේ ඔයාට මෙයාව වට්ටන්න නෙමෙයි මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් හොඳට ගිහිල්ලා බලන්න මෙන්න මෙයා your message I will display your text hold it the later එහෙම නැත්නම් මෙන්න මේ your message on කියන සර්විස් එක දෙනවා. එහෙම නැත්නම් ලංකාවේ කෙනෙක්. ඔයාට පේනවා ඇති? මෙන්න මෙතන ශ්‍රී ලංකා කොළඹ. එහෙම නැත්නම් මේ සර්විස් එකම දෙනවා මෙන්න මෙයා. මෙයාත් ලංකාවේ කෙනෙක්. මෙයා මාතලේ. එතකොට මේ සර්විස් එක අපිට දෙන්න බැරිද? එහෙම නැත්නම් ඔයා මේ SL online bro බලනවා හැමදාම ඇවිල්ලා මේකේ වීඩියෝස් ටික බලනවා. වීඩියෝස් බලලා ඔයා earn කරන්න බෑ කියන එකේ reason එක මොකක්ද? අපිට earn කරන්න පුළුවන්. අපේම කට්ටිය earn කරන. හැබැයි මේ කට්ටිය වටන්න එපා. මේ කට්ටිය අපි support එකක් දෙන්න ඕන. ඒ කියන්නේ අපිත් ගිහිල්ලා අපි ඒ කියන්නේ ඔයා දන්නේ නැති නිසා මම මේ concept එක ගෙනාවේ. ඒදෙත් එක අපි කොහොමද මේ වගේ your message on service එක supply කරන්නේ කොහොමද? supply කරන්න ගැන කතා කරොත් මම ඔයාලට website එකක් දෙන්නම්. අපිට normally මේක ඒ කියන්නේ අපිට Photoshop හරහා මෙන්න මේ වැඩේ කරන්න පුළුවන්. මම ඒ කියන්නේ Photoshop වලින් කරන වැඩේ මම ඉස්සරහට කොහොමද කරන්න කියන දේ කියලා දෙන්න. ඒ වගේම අද මම ඔයාලට එක website එකක් දෙන්නම්. මොකද්ද මේ website එක? මෙන්න මේ hitmail.com කියන වෙබ්සයිට් එක. hitmail.com එකෙන් කොහොමද අපි මේ graphic design එක කරන්නේ? ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ඒ කියන්නේ අයින්ස්ටයින්, අංකල් සෑම්, ඒ වගේම මෙන්න මේ කුවාකා. මෙන්න මේ තුන් දෙනාගේ අපිට මැච් එකක් ගහන්න පුළුවන්. කොහොමද මැච් එකක් ගහන්නේ? ඔයාලට පේනවා ඇති අයින්ස්ටයින්. මෙන්න මෙතන අයින්ස්ටයින් ඉන්න. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන ඔයාගේ මැසේජ් එක ගන්න. මම කියන්නම්කෝ. මෙන්න මේ විදිහට මගේ මැසේජ් එක මෙතන ටයිප් කරගන්න. මැසේජ් එක ටයිප් කරලා මෙන්න මෙතනින් change image කියන තැන දෙනවා. change image කියන තැන දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන. ඒ කියන්නේ මම මෙතන ටයිප් කරන දේ මෙන්න මෙතන එයාගේ blackboard එකේ මෙතන mention වෙනවා. blackboard එකේ mention වෙනවා කියන්නේ ඔයාගේ customer එහෙම නැත්නම් ඔයා මෙන්න මේ service එක දෙනවා නම් ඔයාට පුළුවන්. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා මෙන්න මේකේ එහෙම නැත්නම් අයින්ස්ටයින් ඉන්නේ අයින්ස්ටයින්ගේ සර්විස් එක අපි බලමු. අයින්ස්ටයින්ගේ මෙන්න මෙතන 5 එකේ ගිහලා ඕනනම් අයින්ස්ටයින්ගේ your message on කියන සර්විස් එක ඕන your message on කියන සර්විස් එක බලන්න 5 එකේ සර්ච් කරලා 5 එකේ සර්ච් කරොත් ඒක දෙන අවුන තරම් ඉන්නවා. ඔයාලට පේනවා ඇති මෙයා තමයි එහෙම නැත්නම් මේක තමයි මේ software එක. එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මෙන්න මේ සර්විස් එක මෙන්න මේ විදිහට දීලා මෙයාලට orders උත් ඇවිල්ලා දෙනවා. මෙන්න මේකේ ඕන තරම් මේ සර්විස් එක දෙන කට්ටිය ඉන්නවා. ඇත්තටම අපි ක්‍රියේටිව් වෙනවා නම් ඔයාට ඇත්තටම ලොකු දෙයක් කරන්න පුළුවන්. මෙන්න මේකේ දාපු හැම එකටම වගේ ඕඩර්ස් උත් ඇවිල්ලා දෙනවා. ඇත්තටම පොඩි දෙයක් අපිට කරන්න දෙන්නේ. මේ වගේ දෙයක් කරන්න බැරි නම් මේ වැඩ ඇතල්ලා දාන්න. මේ වැඩේවත් අදම වහින්න. මේ වගේ නෙට්වර්ක් තියෙනවා. මේ වගේ නෙට්වර්ක් වල අපිට වැඩ කරන්න පුළුවන්. මෙන්න මේ වගේ වෙබ්සයිට්ස් තියෙනවා. මේ වගේ වෙබ්සයිට් ඔයාලා රිසර්ච් කරලා හොයාගන්න. ඒ කියන්නේ මේ වගේ ටෝටල් බිල් අපිට හොයාගන්න පුළුවන් වෙබ්සයිට්. ඒ කියන්නේ මම හැමදේම දන්නේ නැහැ. හැබැයි නමුත් මම දන්න දේ ඔයාලට කියලා දෙනවා. ඔයාත් මේ ඊට එහා දෙයක් හොයන්න. ඒක තමයි ඇත්තම කතාව. ඔයා මේ ඊට එහා දෙයක් හෙව්වොත් ඔයාට ඇත්තටම ලොකු දෙයක් කරන්න පුළුවන්. මෙන්න මේ 5 එක වෙන්න පුළුවන්, ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ඔන්ලයින් වැඩේකින්ද අපිට ඔන්ලයින් සල්ලි හම්බ කරන්න පුළුවන්. හරියට වැඩ කරලා. හරියට වැඩ කරොත් ඔයාට ඔන්ලයින් earn කරන්න පුළුවන්. අදම මේ දැම්ම මේ වැඩේට බහලා බලන්න. ඇත්තටම මේ දෙක නාවේ එහෙම නැත්නම් SL online pro academy එකත් එක්ක ඔයාලා ඇත්තටම මේ වෙද්දින් මාව බිලු කරලා ඔයාලා ඉන්න නිසා අනිවාර්යෙන් ඔයාලට දෙයක් කරන්න ඕන කියන මයින්ඩ්සෙට් එක මගේ තියෙනවා. ඒ දෙත් එක ඔයා ආදම වැඩේට බහලා අත්‍තරම අපිට ඔන්ලයින් earn කරන්න පුළුවන්. අපි හරි පාරේ ගියොත් අපිට පුළුවන් නැත්තම් නම් ඒක තමයි ඇත්තම කතාව. අමාරු කියලා හිතේ නිදි මරන්න වෙයි. නිදි මරලා හරි වැඩේ කරගත්තොත් අනිවාර්යෙන් වැඩේ කරගත්තට පස්සේ නම් ගොඩක් කට්ටියදී කරන්න මහන්සි වෙනොත් අපිට වැඩේ කරන්න පුළුවන්. ඒකේ විදිහට මතක් කරන ගමන් වීඩියෝ එක හොඳ නම් විතරක් දැන් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා.
ඒ දේත් එක්කන් ඔක්කොටම මතක් කරනවා කැමති කෙනෙක් කට්ටියන්ට මෙන්න මේ මාස්ටර් කෝසස් තුනේම link එක මේ වීඩියෝ description එකේ තියෙනවා. මාස්ටර් කෝස් වල overview එක එහෙම නැත්නම් review එක තියෙනවා. ඔයාලට විතර total entry බලන්න පුළුවන්. review එක බලලා content එක බලලා හොඳ නම් විතරක් මෙන්න මේ මාස්ටර් කෝස් එකෙන් join වෙන්න කියලා ගමන්. අදට අපි ගිහිල්ලා එන්න මොනවා හරි තියෙනවා නම් comment එකක් දාන්න. reply එකක් දෙන්න. ඒකේ විදිහට මතක් කරන ගමන් සියලු දෙනාටම සුබ දවසක්. ඔයා ජොයින් වුණේ YouTube මාස්ටර් කෝස් එකත් එක්කන්ද? drop shipping මාස්ටර් කෝස් එකත් එක්කන්ද? එහෙම නැත්නම් social media marketing කෝස් එකත් එක්කන්ද? එහෙමනම් අනිවාර්යෙන් මතක තියාගෙන මෙන්න මේ මාස්ටර් කෝස් වලට හදපු Facebook group එක තියෙනවා. YouTube මාස්ටර් කෝස් එකට හදලා තියෙන්නේ මෙන්න මේ YouTube මාස්ටර් කෝස් එකේ Facebook group එක. ඒ වගේම drop shipping මාස්ටර් කෝස් එකට හදපු group එක තමයි මේ තියෙන්නේ. ඒ වගේම social media marketing වලට හදපු group එක තමයි මේ තියෙන්නේ. මතක තියාගෙන මාස්ටර් කෝස් එකට ගැලපෙන විදිහට ඔයාගේ group එකව තෝරගන්න. YouTube ඒවා, drop shipping ඒවා, social media marketing ඒවා මේ ගැලපෙන group එක තෝරගෙන අනිවාර්යෙන් ඔයාගේ කෝස් එකට ගැලපෙන group එකත් එක්ක අනිවාර්යෙන් ඔයා join වෙලා ඉන්න. ඒක සම්පූර්ණ වගකීම ඔයා සතුයි. මොකද සියලුම අප්ඩේට් මෙන්න මේ group හරහා තමයි මම ඔයාලට communicate කරන්නේ. ඒ වගකීම හරියට ඔයා කරන්න.